හරි ඉතින් යාළුවනේ, අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ ඔන්ලයින් තවත් ඊමනි වීඩියෝ එකක්. මේකෙන් අපිට කරන්න තියෙන්නේ ටයිපින් කරලා තමයි අපිට මේක මුදල් ලබන්න තියෙන්නේ. ඉතින් මේකෙන් මං PC එකෙන් කරන විදියත් මං ඔයාලට ගෙනල්ලා තියෙනවා. ඉතින් මං අද මේක ෆෝන් එකෙන් තමයි කරන්නේ. ගොඩක් අය කමෙන්ට් කරලා ඉල්ලලා තිබ්බා මේක ෆෝන් එකෙන් කරන හැටි දෙන්න කියලා. ඉතින් මේකේ ගොඩක් දේවල් එච්චර සංකීර්ණ දෙයක් නෑ. අපිට පොඩි දෙයක් තමයි මේකේ තියෙන්නේ. ටයිප් කරලා තමයි අපිට මුදල් ලබන්න තියෙන්නේ. ඕනනම් ඔයාලට පුළුවන් PC එකක් තියෙනවා නම් PC එකෙන් කරන විදිය වුණත් ඔයාලට බලා ගන්න පුළුවන්. මං ඒකයි ඔය චැනල් එකේ දාලා තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි ඉතින් මම මේ මගේ ෆෝන් එක ඕපන් කරගෙන Google app එකට යනවා. ඒකේ ගිහිල්ලා 2Captcha කියලා සර්ච් කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මේ වගේ 2Captcha කියලා සර්ච් කරගෙන ඇකවුන්ට් එකට යනවා. ඊට පස්සේ මේ වගේ ආවට පස්සේ මෙතන ස්ටාර්ට් අර්නින් කියන එකට ගිහිල්ලා මෙතන Google කියන එක දෙනවා. හරි ඊට පස්සේ මෙතන හියුමන් වෙරිෆිකේෂන් එකක් එනවා. ඒක ඔයාලා කරගන්න. මේ විදිහට මං හියුමන් වෙරිෆිකේෂන් එකත් කරගන්නවා. මෙතනින් එක දීලා අපි ඇතුළට යනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් කැමති ඊමේල් එකක් දීලා ඔයාලගේ චැනල් එකට තියෙන ඊමේල් එක හරි දීලා ඔයාලගේ ඊමේල් එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි එන්නේ. එතනින් ඔයාලා මෙන්න මෙතන යට ඔයාලා පේනවා ඇති ස්ටාර්ට් වර්ක් කියලා තියෙනවා. ඒ ස්ටාර්ට් වර්ක් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් මෙතන ඊත කොළ පාටින් තියෙන ඊතලේ ක්ලික් කරලා ආපුවම ඔයාලා මේ වගේ තැනකට තමයි එන්නේ. ඉතින් මම මේක PC එකෙන් කරපු තැනට තමයි ලොග් වුනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ දීලා තියෙන අකුර මේක සර්ච් කරන එක. සර්ච් කරලා අපි ඉදිරියට යද්දී ඔයාලට තවත් දිගටම එනවා මේවා. ඉතින් මේ වගේ මං ඒ ටිකත් කරගන්නවා. හරි ඉතින් ඊට පස්සේ මම මෙතනින් එතන කතරේ ඔබලා බැක් වෙනවා. ඊට පස්සේ බැක් වුණාට පස්සේ ඔයාලට මෙතනින් අයින් වෙන්න පුළුවන්. ඉතින් මම මෙතනින් ආයෙ බැක් වෙනවා. හරි ඉතින් ඔහෙම බැක් වෙන්න පුළුවන් දිගටම. ඉතින් ලොග් අවුට් වෙන්න පුළුවන් ඔයාලට ඉරි තුන ඔබලා. ඉතින් මම මෙතනින් නැවත බැක් වෙලා හරි ඊට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාලගේ ඉන්කම් එක පෙන්නන්නේ මෙන්න මෙතන. ඉතින් අපි දැන් කරපු හින්දා අපිට තාම මේක ලෝඩ් වෙන්නේ නෑ. ඔයාලට කරන්න තියෙන්නේ තව පැය 5කින් විතර ඇවිල්ලා බලන්න. එතකොට මේ මෙතන ඔයාලට ඩේටා ඇප්‍රූව් වෙලා තියෙනවා. ඉතින් මේ වගේ තමයි අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේකේ මේ විත්ඩ්‍රෝ කරන විදිය ඊළඟ වීඩියෝ එකකින් අරන් එන්නම්. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. කොහොමද ඉතින් යාළුවනේ අද ගෙනාව වීඩියෝ එක මේ වගේ වැදගත් වීඩියෝ බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.